අයිබෝන් කියලා පිළිගන්නවා බෙලොස් YouTube channel එකකින් එන අලුත්ම වීඩියෝ එකකට. ඉතින් ඔයාලට පේනවාද අපේ topic එක මොකක්ද කියලා? How to reduce Alibaba shipping fee the right way. ඉතින් සිංහලෙන් මේක කිව්වොත් අපි Alibaba එකකින් අපේ business එකට supplies ගද්දි මේකේ shipping fee එක ගොඩක් වැඩි. ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද මේ shipping fee එක අඩු කරගන්න කියලා. ඒකට තියෙන නිවැරදිම සහ ගොඩක් ලේසිම ක්‍රමය. ඉතින් අපි යමු next slide එකට. ඉස්සල්ලාම the action එහෙම නැත්නම් ක්‍රියාව තමයි චයිනා ඉඳලා ශ්‍රී ලංකාව වලට පාසල් එකක් ගේන එක. ඊට පස්සේ අපි යමු the problem ප්‍රශ්නේ මොකද්ද? Even though the products are very cheap, ඒ කියන්නේ products ගොඩක් ගණන් අඩු වුණාට මිල අඩු වුණාට the shipping cost to Sri Lanka is very high. ලංකාවට එවන්න යන shipping cost එක ගොඩක් වැඩි. Sometimes shipping fee is higher than the product value. ඒ කියන්නේ shipping fee එක අපේ product එකේ value එකටත් වඩා වැඩි වෙන්න පුළුවන් අවස්ථා තියෙනවා. ඒක ගැන example එක මම ඉස්සරහට කියන්නම්. ඊට පස්සේ තමයි the reasons. ඇයි මේ ගණන් වැඩි වෙන්න හේතු මොනවාද කියන එක තමයි දැන් අපි කතා කරන්නේ. Alibaba is based in China. මේක Alibaba කියන්නේ base වෙලා තියෙන්නේ Alibaba එකේ තියෙන business ගොඩක් base වෙලා තියෙන්නේ China වල. ඉතින් ඒක නිසා labor and shipping costs are much higher than in other parts of the world. ඒ කියන්නේ labor එකයි shipping cost එකයි China වල ගොඩක් වැඩි. ලෝකෙ අනිත් රටවල් එක්ක සාපේක්ෂව බලද්දී China වල ගොඩක් වැඩි. අපි ඊළඟ හේතුව බැලුවොත් fast, safe and reliable shipping. fast කියලා කියන්නේ ඊටම ඉක්මනින් අපිට බඩට ගෙනවා. safe කියන්නේ ඊටමත්ම ආරක්ෂිතව අපිට බඩට ගෙනවා. reliable කියලා කියන්නේ විශ්වාසනීයත්වය ඒගොල්ලෝ රකින්නවා. ඉතින් මේ වගේ සර්විසස් දෙද්දී cost of shipping එක අනිවාර්යයෙන්ම වැඩි වෙනවා. තුන්වෙනි හේතුව තමයි expensive Alibaba seller fees. ඒ කියන්නේ Alibaba එකෙන් ඒගොල්ලෝගේ sellers ලගෙන් ලොකු fee එකක් ගන්නවා. ඉතින් මේ නිසා sellers ලා මේ fee එක cover up කරගන්න shipping fee එක වැඩි කරන්න පෙළඹෙනවා. මොකද ඒගොල්ලෝ මොකක් කර මේ ඒගොල්ලෝගෙන් ගන්න fee එක ඒගොල්ලෝ cover up කරගන්න බලන්න ඕනේ. ඉතින් ඒක නිසා ඒක ඒගොල්ලෝ shipping fee එක හරහා cover up කරගන්න බලනවා. දැන් අපි solutions එනවා මේකට තියෙන විසඳුම් බලන්න යන කලින් පොඩි මතක් කිරීමක් තියෙනවා. අපි මේ YouTube channel එකෙන් කරන්නේ businesses ගැනයි. ඉතින් ඒ නිසා ඔය වගේ videos බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම අපේ YouTube channel එකට subscribe කරලා ඊට අපේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. හරි දැන් යන් අපි අපේ solution එකට විසඳුම තමයි shipping agents. ඉතින් දැන් ඔය හිතන්නේ කවුද මේ shipping agent කෙනෙක් කියලා කියන්නේ කියලා. shipping agent කෙනෙක් කියලා කියන්නේ චයිනා ඉඳලා ශ්‍රී ලංකාව යන අපේ රටට items ගේන්න ඉදිරිපත් වෙලා ඉන්න නියෝජිතයෙක්. ඉතින් දැන් ඔය හිතන්නේ කොහොමද අපි මේ agent කෙනෙක්ව හොයාගන්නේ නැත්නම් මොන වගේ agents ලා දින්නේ කියලා. මේකට අපි හොයාගත්ත එකම recommended agent කෙනෙක් ඒ තමයි Wisdom Lanka Trading. මේ තමයි ඒගොල්ලෝගේ නම්බර එක 071 100 49 44. ඒගොල්ලෝන් contact කරගද්දි WhatsApp message එකක් දාලා ටක් ගාලා ඒගොල්ලෝන් contact කරගන්න පුළුවන්. මේක ඒ කියන්නේ මීට වඩා තව ඒජන්ට්ලා ගොඩක් ඉන්නවා. ඒ වුණත් අපිට ඒ කියන්නේ අපි මීට කලින් පාවිච්චි කරලා තියෙන ඒජන්ට් කෙනෙක් හැටියට විශ්වාසනීයත්වය රැකපු ඒජන්ට් කෙනෙක් හැටියට Wisdom Lanka Trading අපිට recommend කරන්න පුළුවන්. මේක disclaimer එකක් තියෙනවා. මේක paid promotion එකක් නෙමෙයි. කියන්නේ ඒගොල්ලෝ අපිට සල්ලි දීලා මේක advertise කරගත්තේ නැහැ. මේක අපි personal experience මත දෙන recommendation එකක්. දැන් මම ඔයාලට අපි real life example එකක් දෙන්න මම වීඩියෝ මොකද කිව්වා වගේ මේක comparison එකක්. ඉතින් අපි business එකක් කරන්න පටන් ගත්තා iPhone වල tempered glasses. ඉතින් මේකෙදි product එකේ cost එක total product cost එක උනේ රුපියල් 55000ක් විතර. ඒ කියන්නේ ඔක්කොම items ටිකට ඊට පස්සේ ඒකේ shipping charge එක Alibaba seller ගේ shipping cost is $200 door to door from 5 to 7 days. මම ඉස්සෙල්ලා කියපු කාරණා මෙතනදී කව වෙනවා. මේගොල්ලෝගේ shipping එක ඉතාමත්ම ඉක්මන් fast 5 to 7 days. ඒ කියන්නේ සතියක් ඇතුළත ඒගොල්ලෝ අපිට item එක ගෙවනවා. හැබැයි $200 කියලා කියන්නේ ඩොලර් එකක් 371යි ඒ කාලේදී උනේ. එතකොට රුපියල් 74200ක් විතර වුණා shipping cost එක විතරයි. අපි items වලට 55000යි ගියේ වුණා shipping වලට 74200ක්. ඉතින් මේකට විසඳුමක් හැටියට අපි පාවිච්චි කරේ අපේ shipping agent Wisdom Lanka. ඉතින් ඒගොල්ලෝගේ service එකක් හැටියට ඒගොල්ලෝ අපිට කිව්වා with tax and clearance all inclusive no hidden charges. tax and clearance දෙකම ඒගොල්ලෝ කරලා දුන්නා. ඉතින් මේ item එකමයි කියන්නේ මේ item එකටම මේක මේ shipping එක වෙනුවට අපි ඒගොල්ලෝගෙන් ගද්දි 19200යි ගියේ කොට 74200යි Alibaba එකේ සෙලගේ shipping fee එක ලංකාවේ Wisdom Lankaෙන් අපි කරගත්තා රුපියල් 19200කට. ඉතින් මේ 19200ට අමතරව තව රුපියල් 900ක shipping ඒ කියන්නේ charge එකක් ගත්තා ඒගොල්ලෝගේ ආයතනයේ ඉඳලා අපිට පාසල් ගෙවන්න. ඉතින් ඒ වුණත් ඒ දෙක එකතු කරත්
74,200ත් එක්කම බැලුවාදී තාමත්ම අඩු වැලිව් එකක්. ඉතින් මේකේ දැන් ඔයා හිතනද කොහොමද විස්ඩම් ලංකාවයි Alibaba සෙලර් එක මේකට කනෙක්ට් කරන්න කියලා. ඉතින් ඒකත් හරිම ලේසි. විස්ඩම් ලංකාවට වාට තියෙන්නේ Alibaba සෙලර් ගේ කන්ටැක්ට් එක දෙන්න එච්චරයි. ඊට පස්සේ එතනින් යට ඒගොල්ලෝ ඔක්කොම අයිටම්ස් ටික කොහෙටද ඒ කියන්නේ ඒවා ගන්න ඕනේ ඔක්කොම දේවල් ඒගොල්ලෝ කතා බහ කරගෙන ඒගොල්ලෝ කරලා අන්තිමට අයිටම් එක ලංකාවට ආවට පස්සේ පිකප් කරන්න හරි ඩිලිවර් කරන්න හරි ඒගොල්ලෝ අපිට කතා කරනවා. ඉතින් එච්චරයි කරන්න තියෙන්නේ. අපිට තියෙන අයිටම් එකට පේ කරන්න විතරයි. ඉතින් දැන් ඔයාලා දන්නවා කොහොමද Alibaba එකෙන් ලොකු shipping fee එකක් කිව්වට ඒක අඩුවට කරගන්නේ කියලා. එච්චරයි අපිට මේ වීඩියෝ එකෙන් කතා කරන්න තියෙන්නේ. ඔයාලට මොන හරි ප්‍රශ්න එහෙම නැත්නම් මොන හරි තේරෙන දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම comment section එක use කරන්න. එහෙම නැත්නම් email use කරන්න beloclk@gmail.com. ඉතින් මම මේ වීඩියෝ එකේ මොන හරි අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට like එකක් දාන්න. තවත් කෙනෙකුට වැදගත් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක share කරන්න. මම මේ වීඩියෝ එකේ මැදදී කිව්වා වගේ අපි මේ YouTube channel එකෙන් කරන්නේ businesses ගැනයි. ඉතින් ඒ නිසා ඔය videos බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම අපේ YouTube channel එකට subscribe කරලා ඊට අපේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝම සතුටින් සහ පරිස්සමෙන් ඉන්න.